සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලුම දෙනා අදත් මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අදත් මම කතා කරන්න යන්නේ ප්‍රයෝජනවත් sentences ටිකක් ගැන. මේ වාක්‍ය ටිකත් ඉතාම ප්‍රයෝජනවත් useful short sentences. හොඳයි, මේවත් එහෙමනම් අපි කතා කරගෙන යමු. එමනම් වීඩියෝ එක පටන් ගමු දුවේ පුතේ. පළවෙනි වාක්‍යය බලමු අපි. වඳුරා සිටින්නේ පර්වතය මුදුනේය. අනේ සිංහල වාක්‍යය තමයි අපි ට්‍රාන්ස්ලේට් කරන්න ඕන. එතකොට වඳුරා කියන්නේ monkey. එතකොට වඳුරා ඉන්නවා, the monkey is කොහෙද? on the top of the rock. rock කියන්නේ පර්වතය. rock කියන්නේ විශාල ගලක්, පර්වතය. එතකොට ඒ පර්වතය උඩ තමයි ඉන්නේ. top කියන්නේ මුදුනේ, උඩ. top of the rock. එතකොට top of the rock කියන්නේ පර්වතය මුදුනේ. එතකොට monkey කියන එක noun එක singular. the monkey is, monkey ඉන්නවා, වඳුරා ඉන්නවා කොහෙද? on the top of the rock. පර්වතය මුදුනේ. එතකොට කොහොමද කියන්නේ? the monkey is on the top of the rock. the monkey is on the top of the rock. එතකොට මේකේ අපි එහෙම නේද කියලා කියනවා. කොහොමද? එතකොට is it not, ඒක එහෙම නෙමෙයිද? is it not. එතකොට ඒක කෙටියෙන් කියනවා isn't it නේද? එහෙම නේද? isn't it එහෙම නේද? එතකොට කොහොමද කියන්නේ? the monkey is on top of the rock, isn't it? the monkey is on top of the rock, isn't it? මේක මගේ කලින් වීඩියෝ එකෙන් මේ ක්‍රමය කළා. ඒක බැලුවේ නැති දුවලා පුතාලා බලන්න, ඉගෙන ගන්න. ඒකට මේක හොඳ ක්‍රමයක්. වඳුරා ඉන්නේ පර්වතයේ මුදුනේ නේද? එහෙම නේද කියලා කියන්නේ නේද? the monkey is on the top of the rock, isn't it? the monkey is on the top of the rock, isn't it? එහෙමයි එන්නේ. දෙවෙනි වාක්‍යය අපි බලමු. රෝහල් වල රෝගීන් බලාගන්නේ හෙදියන්ය. රෝහල් වල රෝගීන් බලාගන්නේ හෙදියන්ය. මේ වාක්‍යය අපි ට්‍රාන්ස්ලේට් කරමු බලන්න. එතකොට හෙදියට කියන්නේ කොහොමද? නර්ස්. එතකොට හෙදියන් බහුවචන. එහෙමනම් nurses. එතකොට බලා ගන්නවා කියන්නේ look after. look after කියන්නේ ගොඩක් ආදරෙන් බලා ගන්නවා. එතකොට nurses look after. නර්සස්ලා බලා ගන්නවා. කවුද බලාගන්නේ? patients, රෝගීන්. patient කියන්නේ රෝගියා, patients කියන්නේ රෝගීන්. එතකොට nurses look after patients. එතන nurses කියන එකත් plural, patients කියන එකත් plural. එතකොට look after කියන එක අපි verb එක හැමම දානවා. ක්‍රියාව යකට s එකක් හැමෙනවද? නැහැ. singular ටනේ එන්නේ. singular එකටනේ. එතකොට nurses look after patients කොහෙද? hospital වලනේ, in hospitals. එතනත් hospitals කියන්නේ රෝහල් වල, ඒකත් plural නේද? s එකක් එනවා. එතකොට hospitals. එතකොට කොහොමද කියන්නේ? nurses look after patients in hospitals. nurses look after patients in hospital. nurses look after patients in hospital. මේ වගේ ඉක්මනට කියලා පුරුදු වෙන්න ඕනේ. එතකොට රෝහල් වල රෝගීන් බලාගන්නේ හෙදියන්ය කියන වාක්‍යය තමයි අපිට මේ වගේ ඕනම වාක්‍යයක් ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්. මේ යෙදෙන විදිහ හොඳට ඉගෙන ගන්න, හදන විදිහ හොඳට ඉගෙන ගන්න. හරි, තුන්වෙනි වාක්‍යය බලමු. ඔයාට මගෙන් මොනවද ඕන? මගෙන් ඔයාට මොනවද ඕන? මොනවද ඕන ඔයාට මගෙන්? කොහමද අහන්නේ? What do you want from me? Want කියන්නේ අවශ්‍ය. What do you want? ඔයාට ඕන මොනවද? From me, මගෙන්. From me කියන්නේ මගෙන්. එතකොට what do you want from me? What do you want from me? ඔයාට මගෙන් මොනවද ඕන? What do you want from me? What do you want from me? හරි. ඒ විදිහට තමයි හදන්නේ. ඊගව වාක්‍යය බලමු. හතරවෙනි එක. ඇය සාමාන්‍ය සතියන්තයේ දුරකට යයි. සතියන්තයේදී යා දුර කොහේ හරි යනවා. දුර ට්‍රිප් එකක් වගේ කොහේ හරි යනවා නේද? ඒක තමයි කියන්න ඕනේ. එතකොට කවුද මේ යන්නේ?
ඇය she එහෙමනම් ඒක තමයි noun එක she යනවා එතකොට goes අන්න එතන she කියන එක සිංගියුලර් එහෙමනම් go කියන ක්‍රියාවයකට s එකක් එනවා නේද එතකොට goes she goes ඇය යනවා එතකොට සාමාන්‍යයෙන් usually සාමාන්‍යයෙන් එයාගේ එක පුරුද්දක් කරගෙන ඉන්නවා සතියන්තේ යන්න හැම සතියන්තයකම එයා දුරක ඇවිදින්න යන්න පුරුද්දක් කරගෙන තියෙනවා එතකොට usually කියන්නේ සාමාන්‍යයෙන් එතකොට she usually goes ඇය සාමාන්‍යයෙන් යනවා කොහාටද away දුරකට නේද away කියන්නේ දුරකට at weekends කියන්නේ සතියන්තේ weekends කියන්නේ සතියන්තේ එහෙමයි දෙන්නේ at weekends එතකොට she usually goes away at weekends එහෙමයි යෙදෙන්නේ හරි ඊගාව පස්වෙනි වාක්‍ය බලමු අශ්වයා බඩඉරිඟු සහ පිදුරුකයි එතකොට අශ්වයට මොකක්ද කියන්නේ horse එතකොට මෙතන the horse අශ්වයා අපි දන්න අශ්වයෙක් වගේ නේද the horse අශ්වයා කනවා එතන eats the horse කියන්නේ එකනයි singular එමනම් eat කියන ක්‍රියාවේ මේ අගට s එකක් එනවා එතකොට the horse eats අශ්වයා කනවා මොනවද corn කියන්නේ බඩඉරිඟු ඊට පස්සේ පිදුරු වලට මොනවද කියන්නේ straw පිදුරු වලට කියන්නේ straw එතකොට the horse eats corn and straw පිදුරු සහ බඩඉරිඟු කියන එක එතකොට the horse eats corn and straw හොඳයි එහෙමයි ඒක ඊගාට 6 වෙනි වාක්‍ය බලමු පෘථුවිය සූර්යයා වටා ගමන් කරයි එතකොට මේ ගමන් කරන්නේ කවුද පෘථුවිය එහෙමනම් earth කියන එක තමයි noun එක මෙතන එතකොට the earth move ගමන් කරනවා කියන්නේ මෙතන move තැනක ඉඳලා තව තැනකට යන එක move the earth moves එතන s එකක් එනවා නේද move කියන එකේ අගට s එකක් එනවා එතකොට the earth moves පෘථිවිය ගමන් කරනවා කොහාටද සූර්යයා වටේ සූර්යයට කියන්නේ sun එතකොට the sun round the sun කියන්නේ සූර්යයා වටේ round කියන්නේ වටේට round the sun කියන්නේ සූර්යයා වටේ එතකොට the earth moves round the sun පෘථිවිය සූර්යයා වටේ ගමන් කරයි. හොඳයි ඊගාව වාක්‍ය 7 වෙනි එක බලමු. උණු ජලය ටිකක් වත් කරන්න. දැන් කෑම කකා ඉදින් සමහරලාට ඇල් ජලයක් ගියනවා උණු ජලයක් ගියනවා. එයාට උණු ජලය ටිකක් ඕන වෙනවා. එතකොට උණු ජලය ටිකක් වත් කරන්න. වත් කරනවාට කියන්නේ මොකද්ද? වත් කරනවාට කියන්නේ පෝ. මේ අලුත් වචන එහෙම හොඳට ස්පෙලින්ස් එක්කලා මතක තියාගන්න දුවේ පුතේ. එතකොට පෝ වතුර ටිකක් some water pour some water වතුර ටිකක් වක් කරන්න pour some water මෙතන කියන්නේ උණු ජලය එමනම් warm උණු කියන්නේ warm එතකොට pour some warm water මෙතන කමාන්ඩ් එකක් නේද උණු ජලය ටිකක් වත් කරන්න මං කිය ක්‍රියාවක් වාක්‍ය මුලට එනවා නම් ඒක විධානයක් අනකිරීමක් කමාන්ඩ් එක එතකොට pour some warm water උණු වතුර ටිකක් වත් කරන්න warm කියන්නේ උණු warm water උණු ජලය pour some warm water එහෙමයි හොඳයි ඊගාව එක බලමු 8 වෙනි වාක්‍ය සහල් සිසිල් කාලගුණයක් තුන වර්ධනය නොවේ රයිස් කියන්නේ වී සහල් නේද එතකොට රයිස් වගා කරන්න බැහැ කියන එක නේද එතකොට grow වගා කරනවා doesn't එහෙම නැත්නම් does not rice does not grow සහල් වැවෙන්නේ නැහැ වී වැවෙන්නේ නැහැ rice does not grow කොහෙද සීත කාලගුණයක එතකොට in the cool climate කියන්නේ කාලගුණය
cool climate කියන්නේ සිසිල් කාලගුණය. ඒ කියන්නේ ගොඩාක් වැසි සහිත ඔය ගොඩක් සීතල කාලගුණය. in cool climate in cool climate එතකොට සිසිල් කාලගුණයක් තුළ වැවෙන්නේ නැහැ wheat කියන එක. rice does not grow in cool climates. rice does not grow in cool climates. මේක අපිට ලස්සන කරලා does not කියන එක doesn't කියන්න පුළුවන්. rice doesn't grow in cool climates. ඊගාට 9 වෙනි වාක්‍ය බලමු. ඇයට ඉංග්‍රීසි හොඳින් ඉගෙනීමට අවශ්‍යයි. ඇයට ඉංග්‍රීසි හොඳින් ඉගෙනීමට අවශ්‍යයි. එතකොට කාටද අවශ්‍ය? ඇයට. she. එතකොට she wants. want කියන්නේ අවශ්‍යයි. මෙතන want කියන එකට s එකක් එනවා. එතකොට she wants ඇයට අවශ්‍යයි මොනවද? to learn ඉගෙන ගන්න English ඉංග්‍රීසි well හොඳට ඉගෙන ගන්න අවශ්‍යයි. එතකොට එහෙමයි යෙදෙන්නේ. she wants to learn English well. she wants to learn English well. she wants to learn English well. හරි. ඊගවට තව වාක්‍යයක් බලමු අපි. 10 වෙනි වාක්‍යය. මම සාමාන්‍යයෙන් සතියකට වරක් හෝ දෙවරක් ක්‍රීඩා කරනවා. සතියකට වරක් හෝ දෙවරක්. එතකොට එයා ඒ පුරුද්දක් කරගෙන ඉන්නවා සතියකට සැරයක් හරි දෙපාරක් හරි ක්‍රිකට් ක්‍රීඩා කරන්න නේද? අපි බලමු. එතකොට මෙතන noun එක I ක්‍රීඩා කරනවා play. I play. එතකොට usually සාමාන්‍යයෙන් නේද? usually පුරුද්දක් විදියට. I usually play මොනවද? cricket once or twice. සැරයක් හරි දෙකක් හරි. a week සතියකට සැරයක් හරි දෙකක් හරි එහෙමයි කියන්නේ. once or twice. once කියන්නේ එක සැරයක්, twice කියන්නේ දෙපාරක්. a week සතියකට වරක් හෝ දෙවරක් ක්‍රීඩා කරන්න සාමාන්‍යයෙන් සතියකට වරක් හෝ දෙවරක් මම ක්‍රීඩා කරනවා. එතකොට කොහොමද කියන්නේ? I usually play cricket once or twice a week. I usually play cricket once or twice a week. I usually play cricket once or twice a week. ඒ විදිහටයි යෙදෙන්නේ. හරි එහෙමනම් මේ වාක්‍ය ටික තමයි දුවේ පුතේ අද කතා කරේ. ගොඩාක් වටිනා වාක්‍ය ටිකක්. මේවා හදන විදිහ බලන්න. ඒ වගේ අමාරු වචන තියෙන ටික ඉගෙන ගන්න. මේ වගේ තවත් සමාන වාක්‍ය, සිමිල වාක්‍ය ගොඩාක් හදලා පුරුදු වෙන්න. මේ ටිකත් හොඳට ඉගෙන ගන්න. මගේ channel එකට අලුතෙන් ඇවිල්ලා ඉන්න අය subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. තව ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් share කරන්න. හොඳයි එහෙනම් මේ වීඩියෝ එක හොඳට ඉගෙන ගන්න. මගේ අර තවත් short videos ගොඩාක් දාලා තියෙනවා. ඒවත් බලලා ඉගෙන ගන්න. මගේ වීඩියෝ ගොඩක් දාලා තියෙනවා. ඒ බැලුවේ නැති අය ඒවත් සේරම බලලා ගොඩාක් ඉගෙන ගන්න පුළුවන් දුවේ පුතේ. ඒ ටික උනන්දුලා ඉගෙන ගන්න. හොඳයි එහෙනම් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලුම දෙනාට goodbye කියනවා. තෙරුවන් සරණයි.